අයිබෝවන් සයිබර් ෂෝ වෙතට ඔගොල්ලෝ හැමෝම ආදරයෙන් සාදරයෙන් පිළිගන්නවා. අද ගෙනල්ලා තියෙන්නේ මැජික් ටිකක්. අපි හැමෝම ආසයිනේ මැජික් බලන්න. ඉතින් එහෙම බලලා 아무තු එක්ස්පීරියන්ස් එකක් ගන්න අපි හැමෝම ආසයි. ඉතින් ඒක හින්දා ඔන්න අද මම අරන් ඇවිල්ලා තියෙනවා ඔයාට ඔයාගේ ෆෝන් එකෙන් ඔයාට ඔයාගේ කම්පියුටරෙම මැජික් බලන්න විදිහක්. ඒ තමයි Google Magic. ඉතින් ඔයාලට හිතනවා ඇති මොකද්ද මම මේ කියන්න යන්නේ කියලා. මොකද Google Magic කිව්වම ඔයාලට තේරෙන්නේ නැහැ. ඇත්තටම මම මෙතනදී අරන් අවිල්ලා තියෙන්නේ Google trick ටිකක්. ඒ කියන්නේ ඔයාට ඔයාගේ Google search engine එක use කරලා ඔයාට අමුතු magic experience එකක් ගන්න පුළුවන් ක්‍රම ටිකක් තමයි මම අද අරන් අවිල්ලා තින්නේ. ඇත්තටම කිව්වොත් ක්‍රම පහක්. ඉතින් අපි ඒ වීඩියෝ එකට ගිහලා බලමු මොනවද මේ ක්‍රම පහ කියලා. ඉතින් ඔයාලට මම මේ වීඩියෝ එකේ කරන දේවල් ඔයාගේ කම්පියුටරෙත් කරලා ඔයාලට පුළුවන් ඒ එක්ස්පීරියන්ස් එක ගන්න. ඉතින් ඒක වටේවි කියලා හිතලා තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් අපේ channel එක subscribe කරලා පිත් එක එකතු වෙන්නත් අමතක කරන්න එපා. අපි යමු වීඩියෝ එකට. Magic number 1. ඔයා යන්න Google එකට. Google එකට ගිහලා search කරන්න david.li කියලා. david.li. මේ විදිහට මේක search කරාට පස්සේ එන පළවෙනි website එකට යන්න මෙන්න මේ website එකට. ඉතින් මම දැන් ඔයාලට කරලා පෙන්නන්නම් මොකද්ද මේ කරන්න යන්නේ කියලා. ඔයාලට පේනවා ඇති එක එක දේවල් මේ interface එකේ ඇවිල්ලා වැටලා තියෙනවා. ඉතින් මෙතනින් මම මෙන්න මේක තෝරගන්නම්. right මම මගේ device එකේ sound එක උපරිම වැඩි කරගත්තා. ඔන්න මම මේක කියන හින්දා මොනවා ඉදන්නේ නැහැ. ඉතින් ඔන්න මම උපරිම sound එකත් වැඩි කරගත්තා. දැන් බලන්න මොකද්ද මේ වෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මේ විදිහට animation effect එකක් මේක ඇතුලේ run වෙනවා. ඔයා mouse wheel එක පහතට කරනකොට එහෙම නැත්නම් වගේ phone එකේ නම් ඔයා අතින් පහතට touch කරනකොට මේ මවුත් එක ඕපන් වෙනවා. ඒ වගේම සවුන්ඩ් එකත් වැඩි වෙනකොට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ මැජික් එක්ස්පීරියන්ස් එකක් ඔයාට මෙතනින් ගන්න පුළුවන්. ඉතින් ඔයා මේ වෙබ්සයිට් එකේ තියෙන තවත් දේවල් try කරලා බලන්න. මේක නම් පිස්සුවක්. Magic number 2. ඔයා යන්න Google එකට. Google එකට ගිහලා search කරන්න interland.com. interland.com කියලා search කරාට පස්සේ මෙන්න මේ විදිහටයි මේක Google හදපු ගේම් එකක් කියලා තමයි කියන්නේ. ඉතින් මේක ගේම් එකක් ඇත්තනවා. මේ ගේම් එක සාමාන්‍ය ගේම් වලට වඩා ගොඩක් වෙනස්. ඇයි කියලා කිව්වොත් මේ ගේම් එක ඔයාට ප්ලේ කරන්න තියෙන්නේ ඔයාට අහන ක්වෙස්චන් වලට දෙන ආන්සර් එකක් විදිහට. ඉතින් අපි මේ විදිහට ගේම් එකට ගිහිල්ලා බලමු මොකද්ද මේ වෙන්න යන්නේ කියලා. රයිට් ඔයාට මේ විදිහට ගේම් එකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඇති මෙතනදී අපිට අපෙන් ප්‍රශ්න අහනවා. මේ විදිහට අහන ප්‍රශ්න වලට අපි හරි උත්තරේ දීලා ඒ හරි උත්තරේ දෙන එකට අපි පයින්න ඕන. එහෙම පැනලා වැරදි උත්තරයට පැනනොත් ඔන්න බලන්න අපිව ගිලෙනවා. මෙන්න මේ විදිහට මෙතනදී අපිට කින්ඩම් එකක් එමෙතන රාජධානියක් ගොඩනගා ගන්න පුළුවන් අවස්ථාවක් අපිට දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ අමුතු ගේම් එකක් තමයි ඉන්ටර්ලෑන්ඩ් කියන්නේ. ඉතින් මම මේකෙත් පෙරදුනා. Magic number 3. අපි හැමෝම Nokia phone එකේ experience එක අරගෙන තියෙනවා. මොකද Nokia phone එක 1980ක phone එක අපි හැමෝම use කරලා තියෙනවා. ඉතින් එතනදී අපි ගහපු ගේම් එක තමයි ආසම නයි ගේම් එක. ඉතින් නාව අපිට ඕන විදිහට අරන් යන්න තමයි අපි ආස කරේ. ඉතින් මේකත් ඒ වගේ ගේම් එකක්. ඔයා ගිහිල්ලා Google Snake Game කියලා search bar එකේ search කරලා මෙන්න මේ විදිහට මෙන්න මෙතන play දෙන්න. ඔයාලට බලා ගන්න පුළුවන් ඇති නයි ගේම් එකක් මේකේ මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ නයි ගේම් එක ඔයාලට පුළුවන් play කරන්න අර experience එකම ගන්න. ඉතින් මේක තමයි Magic number 3. Magic number 4. ඔයා ආසයිද සල්ලි වේදම් කරන්න? හරිනේ අපි හැමෝම ආසයිනේ සල්ලි වේදම් කරන්න. එක දේවල් වලට අපි සල්ලි වේදම් කරන්න ආසයි. ඉතින් මේ විදිහට අපි සල්ලි වේදම් කරද්දී බිල් ගේට්ස් මම මෙතනට ගත්තොත් බිල් ගේට්ස්ට කොච්චර සල්ලි ඇද්ද? ඉතින් අපි කරන වැඩත් එක බිල් ගේට්ස්ගේ සල්ලි කොයි වගේ විදිහට වියදම් වේද? ඉතින් මේක ඔයාලට බලා ගන්න පුළුවන් Google එකේ ගිහලා search පාරක් දාන්න spent bill gates money කියලා. spent bill gates money කියලා search කරාට පස්සේ මෙන්න මේ විදිහට එන result එකට යන්න. ඉතින් මෙන්න මෙහෙම ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාට ඕනි දෙයක් සල්ලි දීලා ගන්න පුළුවන්. උඩින් බිල් ගේට්ස්ගේ වත්කම වැටෙනවා. පහලින් අපිට සල්ලි දීලා ගන්න තියෙනවා වැටෙනවා. ඉතින් ඔයාට නැව්, කාර්, වෑන්, බස් ඕන එකක් ගන්න පුළුවන්. ඕනිම දෙයක්. Tips number 5. එහෙම නැත්නම් අවසාන tip එක Google underwater. underwater කියලා කියන්නේ වතුර යට. ඉතින් ඔයා Google underwater කියලා search කරලා මෙන්න මේ විදිහට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට Google search interface එක මේ විදිහට වතුර යට interface එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මාළුත් පීනනවාට බලා ගන්න පුළුවන්. ඉතින් මේක ටික වෙලාවකින් මෙඩන් වැටෙනවත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට Google tricks එහෙම නැත්නම් Google Magics පහක් තමයි මම අද ඔයගොල්ලන්ට අරන් ආවේ. ඉතින් මේ Magics පහ ඔයාලට පුළුවන් ඔයාගේ PC එකේ run කරලා බලන්න, ඔයාගේ phone එකේ run කරලා බලන්න මේ experience එක ඔයාලට පුළුවන් ඔයාගේ PC එකේ හරි phone එකේ හරි අරගන්න. ඉතින් මේක trick එකක්.
ට්‍රික්ස් වීඩියෝ එකක්, මැජික් වීඩියෝ එකක්. ඉතින් මේක ෂෝට් වීඩියෝ එකක්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට දෙයක් ගන්න පුළුවන් වුණා, හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්, ට්‍රික් ටිකක් හම්බුණා කියලා. ඉතින් ඔයා දන්න මේ වගේ Google මැජික් තියනවද? පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම මේ හැම කමෙන්ට් එකක්ම කියවන හින්දා අනිවාර්යෙන් මේකට මම රිප්ලයි කරනවා. ඉතින් channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. මේකට අමතරව ගොඩක් වීඩියෝ මම දාලා තියෙනවා. විශේෂයෙන් පිටසක්වල වීඩියෝස්. ඉතින් UFOlogy වගේ concept එක ගැන මම වෙනම playlist එකකින් කතා කරනවා. ඔයා ආසයි නම් පිටසක්වල ජීවිය ගැන හොයන්න අනිවාර්යෙන්ම ඔයා subscribe කරන්න ඕනේ channel එකක් තමයි Cyber Show. ඒව විතරක් නෙමෙයි. ඔයා වීඩියෝත් අනිවාර්යෙන් බලන්න ඕනේ channel එකක් තමයි Cyber Show. අපි අලුත් දවසකින් හම්බෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. අපි Cyber Show